आदरणीय दुए पुते उगल हम केनकुटम अश्रीमत दावसाक इति नोन्न अपि तवत् सतियकिन नाव अलुत् पाडमक इगेन गान्न मम गिय सतिय गेन पोड्डक मतक करला इन्न अपि गिय सतिय इगेन गत्ता रज केनेक गेन मे रजतुमा रत्तरन पिलिमेयक हदुवा इति मे रत्तरन पिलिमेट हमोम वंद नमस्कार करन्न ओनी कियला तमाय ए रजतुमा नन नियोग कले हबै एकतरा तरुणेन तुंदेनेक मे रन पिलिमेट नमस्कार कले न इतनी मैं इतना उगलांट मैं कथा मत कती के ये सत्य पुरावट मैं कथा मत अखरला दिव्यान हेट ये ज्ञान स्तुति देमी उगोल जीवित अलुद्यान गेल मैं विश्वास करना इतनी अब मे सती एना दिव्यान हेटम उब आशीर्वाद करान पाठम इतनी अभी इगन गाने अपे आटवी पाठम अद पाठम विशेष अत इकट हेतु तमें अद ओयाट पुलवांगनवा दिव्यान हे कोहमद ओयाट प्रक्षाव दिन केन गान थिंक अपे कथावे अदी इनवा दिव्यान हे गुटा आदरे करप इवागेम दिव्यान हे विशाल प्रक्षावा नुन पुद्गलेख इतिन पुद्गले तम दानियल अपे पाड़मे नम वेन्ने दानियल के प्रक्षावे मूला रंबे अपे अटवेन पाड़म तमें दानियल के प्रक्षावे मूला रंबे इतनी दानियल कील की अने दिव्यान हास गुडा प्रेम करव पुद्गले मंगलंट क्यू ओ दुपते दिव्यान हास दानियल गुडा कादरे इवागेम दिव्यान हास दानियल लुकू प्रक्षावा दील तिबुना दानियल दिव्यान हास प्रक्षावा मुनवागे दिखेनवन याट पुलवा अभी दखीन हीने कुना फैदल कल दिन संहार खीन अभी तेरे निनाने थिंग मे दानियल मे हीने क्यूवो थी दानियल पुलवा ये हीने तुले मुनवाद हंगिला तिबुने के लिए इवागेम तमाय दानियल ओणम प्रहेलिकावा पुरवाना पुलवा अभी विसंदगा बरी गटलू दानियल विसंदा पुलवा तरह प्रक्षावा दिव्यान हे दानियल तीन तिबुना इतनी मैं प्रक्षाव निशाम दानियल बबिलोनिये गुडाक प्रसिद्ध वेला हिटिये इतनी मैं दानियल के काले हिटिया बेलशिशर के रजतुमेक मैं बेलशिशर रजतुमा एक दवसक विशाल मंगल भोषण लास्ट करना लुक उत्सव या सुदान करना इतनी मे मंगल्यान पर्सियान मे मंगल्यान अनेक मंगल्यांट वाड़ा विशेष अत एक वेनास ये वेनस हेतु तमें पर्सियावे मंगल्यान इगोल गुडा तेजान्वित विद्यम मे मंगल्यान अरगा इतनी यगोलोंगे अमुत्तांट इगोल गुडा कुसाकार सलकना ये तरकने यगोलो भीम बोन पावचिकराने कुशलाने मे कुशलाने रत्रांगली हृदयवली निर्माण कल तीन मे कुशलाने गोल गुडाक आडंबरे तमें भीम वर्ग पाने कराने मेले मेवी अट बेलशिशर रजुगे मे मंगल भोजने उत्सव अतर तुरे बेलशिशर रजु मेन मेहम दयाद तमें देवमालिगावे तिबुना कुशलान वगैया यरुसलम देवमालिगावे नेबुकादनेश्वर रजु विसिन अरगत्त कुसलान वगैयाक तिबुना इतिन मे बेलशिशर रजुतुमा मुगद कराने कुसलान मे उत्सवेट अरगन एन्न कियला कियनवा ईट पास्से मनाद करे मे बेलशिशर रजु सह उगे मित्रयान मे कुसलान वलट पानय दागन मेगोलो एकिन ए कुसलान वलिन पानय करला ईट पास्से मेगोलो पुंचि देयाक करनवा एदे तमाय ली वलिन गाल वलिन मेटी वलिन रत्तरम वलिन रिदी वलिन हदला तिबुना देवीवर के क्यूव रूप वलट मेला नमस्कार करते मे विधियट इगोलो दिव्यान हे अखमे उन्न हे देवमालिगावे ये बाजन वली ने कुसलाने करा इतनी मेन मेहम इनकोट इक पारटम अता कवेलाकि भित्यक लिया गाण अमुत वचन वगैया मेक दकपु बेलशिशर रजतुमा गुडाक भयवेनो ये वटे गुडाक भयवेनो बेलशिशर रजतुमा कोच्चर भयवेनो अदनवना यागे दानी देख वेवलन तारमटम या भयवेनो इतनी मे वचन मुनवाद के लिए बेलशिशर रजतुमा धनगांडुमनावेनो यहाँ भयहितुन मुखाग्दमे वेन्डे अट पास या मुनाद करानी नून तीन या गावीन हम खेने कुटम अविल मे वचन वली मुनवाद कीलती मट तेरू कर्लदेन इतनी मे विधि गुडाकावा हब ये किसीम के मे वचन वल मुनवाद कीलती तेरू गाने हकीयावा तिबुने नह इतने नीट पास मुखद बेलशिशर रजतुमा दानियल कथा करण दानियल अविल दिव्यान हे मग पेन्वीमेन दिव्यान हे दानियल दुन प्राक्षावे महिमेन दिव्यान हे पिहिटेन मे लियल तीन वचन दानियल मे बेलशिशर रजतुमा तेरू कल देना
මොනවද දන්නවද පුතේ මේ වචනවල ලියලා තිබුණේ මේ වචනවල ලියලා තිබුණේ බෙල්ෂෙෂර් රජතුමාගේ කාලය අවසාන බව දෙවියන් වහන්සේට විරුද්ධ වහු කළා වූ පාපය උන්වහන්සේ විනිශ්චය කරමින් ඉන්නවා කියලා තමයි මේ වචන තුල ලියවිලා තිබුණේ ඒ වගේම බෙල්ෂෙෂර් රජතුමා විනාශ වෙනවා ඔහුගේ විනාශයෙන් පසු මේ රාජධානිය පර්සියාවේ තවත් රජ කෙනෙකුට හිමිවෙන්ට යනවා කියලා තමයි මේ බිත්තිය මත ලිවුණු වචනවල තේරුම් වෙලා තිබුණේ. ඉතින් එදින රාත්‍රියේම බෙල්ෂෙෂර් රජතුමා මිය යනවා. ඉතින් ඊට පස්සේ අර වචනේ ලියලා තිබුණු විදියටම වෙනත් පර්සියාවේ රජ කෙනෙක් ඇවිල්ලා යාගේ රාජධානිය අත්පත් කර ගන්නවා. දෙවියන් වහන්සේ මේ වචනය තුලින් අද පුංචි ඔයාලට මොනවද කියලා දෙන්න යන්නේ. අපි දැක්ක දෙවියන් වහන්සේ දානියට මොනතරම් විශාල වූ ප්‍රක්ෂාවක් ලබා දීලා තිබුණාද කියලා. ඉතින් දුවේ පුතේ දෙවියන් වහන්සේ මේ විදියට ප්‍රක්ෂාව ලබා දෙන්නේ දානියලට විතරද? දානියලට විතරද උන්වහන්සේ එහෙම ප්‍රක්ෂාවක් දෙන්නේ? නෑ දුවේ පුතේ. ඔයාටත් පුළුවන් දෙවියන් වහන්සේගෙන් ඒ ප්‍රක්ෂාව ලබන්න. එහෙනම් අපි කොහොමද දෙවියන් වහන්සේගෙන් මේ ප්‍රක්ෂාව ලබන්නේ? අපි දෙවියන් වහන්සේගේ ප්‍රක්ෂාව ලබන්න නම් ඔයා හැමදාම උන්වහන්සේගේ වචනය කියවන්න ඕනේ. යේසුස් වහන්සේ ගැන කියවන්න ඕනේ. දෙවියන් වහන්සේගේ වචනේ ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඕනේ. මේ වචනේ ලියවිලා තියෙන දේවල් මට කියලා දෙන්න කියලා දෙවියන් වහන්සේගෙන් යාක්ෂා කරලා ඉල්ලන්න ඕනේ. යාක්ෂාව තුළ බයිබලය කියවීම තුළ ශුද්ධාත්මරණ වහන්සේගෙන් ඔයා ඉල්ලුවත් දෙවි සමිඳුනේ මටත් දානියලට දුන්නා වගේ ප්‍රක්ෂාව දෙන්න කියලා උන්වහන්සේ ඔයාටත් ඒ ප්‍රක්ෂාව දෙන්න යනවා. ඉතින් දුවේ පුතේ මේ දානියල්ගේ කාලයේ ඒ කාලයේ තිබුණා වගේ බොරු රැවටීම් අද අපේ ලෝකයේ තියෙනවා. අපි මේ ඉන්න සමාජයේ තියෙනවා. මොනවද මේ වගේ රැවටීම්? අපිට දෙවියන් වහන්සේ ගැන විශ්වාසය මදි වුණාම මිනිස්සු ලෝකයේ මිනිස්සු මොනවද කරන්නේ? ඒගොල්ලෝ කේන්දර බලනවා, ශාස්ත්‍ර අහනවා නේද? අපි කියන භූතාත්ම තියෙනවා කියන මේ වගේ විවිධ දේවල් වලට මිනිස්සු යනවා. එතකොට ඒ වලට මිනිස්සු නමස්කාර කරන්න ගන්නවා. ඉතින් මේ හැම දෙයක්ම වෙන්නේ අපි දෙවියන් වහන්සේ ගැන තියෙන විශ්වාසය අඩු වුණාම. ඉතින් මම මේ පුංචි දරුවන්ව ධෛර්යමත් කරනවා. ලෝකයේ බොහෝ දේවල් ඉදිරියේදී ඔයගලන්ටත් හම්බ වෙයි. ඔයගොල්ලෝ චුට්ට චුට්ට ලොකු වෙනකොට ඔයගලන්ටත් මේ වගේ දේවල් හොඳයි කියලා මිනිස්සු කියයි. නමුත් ඔබ දෙවියන් වහන්සේව විශ්වාස කරනවා නම් ඔයා දකිනවා දෙවියන් වහන්සේ ගාව විතරයි ඒ ප්‍රක්ෂාව තියෙන්නේ කියලා. ඉතින් දුවේ පුතේ අද ඔබලම දෙවියන් වහන්සේ ධෛර්යමත් කරන්නේ දෙවියන් වහන්සේ බලාගෙන ඉන්නවා අද දුවල පුතාලට ප්‍රක්ෂාව දෙන්න. ඉතින් ඔයගොල්ලෝ හැමදාම ආශා කරන්න මේ සතිය පුරාවටම ආශා කරන්න ජේසුනි ඔබ වහන්සේගේ ප්‍රක්ෂාව දානියලට වගේ මටත් දෙන්න මගේ ජීවිතේ අභියෝග ජය ගන්නවාගේ ජීවිතේ දෙන ප්‍රශ්න ගැටලු ප්‍රහේලිකා දෙවියන් වහන්සේගේ ප්‍රක්ෂාවෙන් වාට විසඳ ගන්න පුළුවන් වෙනවා ඉදිරි අනාගතයේදී. ඉතින් අපි හැමෝම එකතු වෙලා යාක්ෂා කරමු ජේසුනි අපිටත් ඔබ වහන්සේගේ ප්‍රක්ෂාව ලබා දෙන්න කියලා. ආදරණීය දෙවි සමිඳුනි මේ දරුවන් ඔබ වහන්සේගේ දෑතට බාර කරනවා ජේසුනි. මේ ලෝකේ මොනවා දේ සිදු වුණත් මේ ලෝකේ මොනතරම් රැවටිලිකාර දේවල් තිබුණත් ජේසුනි මේ වචනේ අසන ඔබ වහන්සේගේ දරුවන් ඔබ වහන්සේ ආලේප කරන්න මගේ සමිඳුනි ජේසුනි රැවටිල්ලෙන් ජයග්‍රහණය කරන්නට ඔබ වහන්සේ මේ දරුවන්ට ආශිර්වාද කරන්න. සමිඳුනේ ඔබ වහන්සේගේ දිව්‍යමය ප්‍රක්ෂාව මේ දරුවන්ට ලබා දෙන්න. මේ හැම දරුවෙක්ම ඔබ වහන්සේගේ ඒ දේව ආශිර්වාදෙන් ඔබ වහන්සේගේ ප්‍රක්ෂාවේ ආලේපෙන් ඔබ වහන්සේ මේ දරුවන්ව පුරවන්න සමිඳුනේ. දැන් මේ කිනක දරුවන් සම්පූර්ණයෙන් ඔබ වහන්සේගේ නාමයට රත් කර බාර කරනවා. මේ අවස්ථාව නිසා ජේසුනේ අද ඔබ වහන්සේ ගැන වූ පාඩම නිසා අනික වාරයක් ඔබ වහන්සේට ස්තුතිය සිළු ගෞරවයත් මහිමත් ප්‍රශංසාවත් අබ්බා පියාණනි ඔබ වහන්සේටම පමණයි. ජේසුස් වහන්සේගේම නාමයෙන් ආමෙන්. ඉතින් දෙවියන් වහන්සේ අද ඔබට දෙන කටපාඩම් පදය තුලත් ඔබට ආරක්ෂා කරන්න පහසු වෙන තමා උන්වහන්සේ කියලා තියෙන්නේ. යාකොබ් 1:5 මෙන්න මෙහෙම කියනවා. යමෙකුට ප්‍රශ්නාව අඩු නම් දෙවියන් වහන්සේගෙන් ඔහු ඉල්ලාවා. එවිට ඔහුට දෙනු ලැබේ. ඉතින් අපේ කටපාඩම් පදේ තමයි යාකොබ් 1:5. ඒ තුලත් දෙවියන් වහන්සේ කියනවා ඔබට ප්‍රශ්නාව අඩු නම් මගෙන් ඉල්ලන්න මම ඔබට දෙනවා කියලා. ඉතින් දෙවියන් වහන්සේ අපිට දෙන පණිවිඩය එක තමයි දුවේ පුතේ. අද ඉඳන් ඔයගොල්ලෝ ආශා කරන්න දෙවියන් වහන්සේගෙන් ප්‍රශ්නාව ඉල්ලලා උන්වහන්සේ අනාගතයේ ඔයාට හිතා ගන්න බැරි තරම් ප්‍රශ්නාවක් උන්වහන්සේ ඔයාට දෙන්න යනවා. ඉතින් ඔයගොල්ලෝ හැම කෙනෙක්ම මේ කාලේ බොහොම පරිස්සමෙන් ඉන්න දෙවියන් වහන්සේ ඔයගොල්ලෝ හැමෝටම ආශිර්වාද කරනසේක්වා. ප්‍රශ්නාවෙන් පිරි අනාගතයක් ඔයගොල්ලෝ හැම කෙනාටම. ජේසු පිහිටයි.